ආයුබෝවන් සුබදැසනක් ප්‍රාර්ථනා කරන ඔබ සැමට අපි රු දවසේ පත්තර තුලින් ඔබව හමු වෙන්නේ අදත් අවධානය යොමු කරන්න ජාතික පුවත්පත්තර තොරතුරු මොනවද කියලා චමින්ද ආයුබෝවන් සුබදැසනක් ආයුබෝවන් නටාලියා කතා කරන ප්‍රධාන මාතෘකාව වැඩි දක්වන්න කරලා තියෙන හැම දෙයක් මේ පිළිබඳවම තමයි. දිවෙන පුවත්පතේ මුල් පිටුව අද මෙන්න මෙහෙමයි ප්‍රධාන ප්‍රවෘත්තිය සඳහන් කරන්නේ. පුහුණුව ලැබූ තෞෆික් ජමාත් රස්තියෝ 160ක් තොරතුරු හෙළිවුණේ වනාත විල්විය ත්‍රස්ත පුහුණු කඳවුර වැටලීමෙන් ආරක්ෂකංශ මන්දගාමීව කටයුතු කරලා ආදී වශයෙන් අනුසිරස්තල කිහිපයක් සහිතව දිවෙන පුවත්පත මේ පිළිබඳව තොරතුරු වාර්තා කරනවා. කොළඹ හා තදාසන්න ප්‍රදේශ කිහිපයකදී මරාගෙන මරණ ප්‍රහාර මාලාවක් එල්ල කළ තෞෆික් ජමාත් කණ්ඩායමට සම්බන්ධ වී ත්‍රස්ත ක්‍රියාකාරකම් පුහුණුව ලැබූ මුස්ලිම් අන්තවාදීන් 160 දෙනෙකු පිළිබඳව තොරතුරු මීට මාස 3කට පමණ පෙර ආරක්ෂකාංශ වෙත ලැබී තිබියදීත් ඒ පිළිබඳ විමර්ශන කටයුතු ඉතාම මන්දගාමී අන්දමින් ක්‍රියාත්මක වීම නිසා වුන් අතරංග ගොඩ ගැනීමට හැකි වී නැත යනුවෙන් දිවයින පුවත්පත අද ප්‍රධාන ප්‍රවෘත්තිය වෙන් කරනවා. ඒ වගේම ලංකාදීප පුවතත් අද මේ හා සම්බන්ධවයි මරාගෙන මැරුණු බෝම්බකරුවන්ගේ ඡායාරූප සහිතව අද ප්‍රධාන ප්‍රවෘත්තිය වාර්තා කරන්නේ. බෝම්බ ප්‍රහාර අපේ වැඩක් IS කියයි යනුවෙන් එහි දකින්න ලැබෙනවා. ශ්‍රී ලංකාවේ මරාගෙන මැරෙන බෝම්බ ප්‍රහාර එල්ල කළයි කියන අබු උබයාඩි අබූල් බාරා සහ අබූල් මුක්තාර් යන තිදෙනාගේ ඡායාරූප IS හිතවාදී වෙබ් අඩවි මගින් සඳුදා ප්‍රසිද්ධියට පත් කර තිබූ අයුරු ඡායාරූපයක් සහිතව මේ පුවත වාර්තා කරනවා අද ලංකාදීප පත්තරය. The Island පුවත්පතේ මේ ගැන වාර්තාවක් ISIS claims responsibility, and this is where the ISIS has claimed responsibility of the attacks here in Sri Lanka, which killed over 300. And meanwhile, earlier, Sri Lanka named the local Islamist group National Tawhid Jamaat as the chief suspect of this sect. But then, according to NDTV reports that this has sparked local and international outrage as well. Meanwhile, US intelligence sources earlier said the attacks bore some of the hallmarks of the ISIS. මේ ගැන හරියටම වගකීම අරන් තිබුණ වෙලාවකත් ඇමරිකා එක්සත් ජනපදයේ විශේෂයෙන්ම මේ බුද්ධාංශ තොරතුරු වලට අනුව මේ ප්‍රහාරයන් වල ස්වරූපයට අනුව මේ ISIS ත්‍රස්තවාදීන්ගේ වැඩක් කියලා ඕන් ප්‍රකාශ කරපු ප්‍රවෘත්තියත් අද වාර්තා කරද්දී Daily News පොත්පත තමන්ගේ ප්‍රධාන ප්‍රවෘත්තිය විදිහට වාර්තා කරන්නේත් මේ ගැන ISIS claims responsibility for Sunday attacks, and this came after ISIS supporters circulated unverified photographs, as Chaminda did brief you from the Sinhala papers, of these suicide bombers. අද පුවත්පතත් ප්‍රධාන ප්‍රවෘත්තිය වෙනුවෙන් කරන්නේ පාස්කු ඉරිදා ප්‍රහාරයේ වගකීම ISIS බාරගනී. ත්‍රස්තයන් 8 දෙනෙකුගේ ඡායාරූප පළ කර 6 දෙනෙක් ජීවිතක්ෂයට පත් වූ බව ප්‍රකාශ කරයි. මියගිය ත්‍රස්තයන් අතර ජාතික තෞහීද් ජමාත් සංවිධානයේ ප්‍රධානියා බව කියන සහරාම් හෂීම්ගේ ඡායාරූපයත් යනුවෙන් වාර්තා කරනවා. ලෝකේ පුරා ඉස්ලාමීය රාජ්‍යයක් වෙනුවෙන් සටන් වදින IS සංවිධානයේ ලෝකේ පුරා දරුණු ඝාතනයේ ප්‍රහාර රාශියක්ම දියත් කළ බවත් අද පුවත්පත වාර්තා කරනවා. ලංකාවේ සිද්ධ වුණු සිද්ධිය හා සම්බන්ධ ඡායාරූප වාර්තා කළ බවත් අමාක් නැමැති ඔවුන්ගේ නිල වෙබ් අඩවිය ඔස්සේ මේ පිළිබඳව තොරතුරු වාර්තා කර තිබූ බවත් අද පුවත්පත තොරතුරු සඳහන් කරනවා. රසපත්‍රයේත් අද ප්‍රධාන ප්‍රවෘත්තිය මේ පිළිබඳව ප්‍රහාරයේ වගකීම IS බාරගනී යනුවෙන් මේ පිළිබඳව තොරතුරු අන්තර්ගත වෙනවා රසපත්‍රයේත්. The Ceylon Today පුවත්පතේ Islamic State claims responsibility on the Easter Sunday bombings කියලා මේ වාර්තාව උපුටනවා. ඒ වගේම අපි යමු දිනමින පුවත්පතට. ඔව් දිනමින පුවත්පතේ දකින්න සහ සියලු පුවත්පත්වල දකින්න ලැබෙනවා යේ ජාතිය අමතා ජනාධිපතිවරයා ප්‍රකාශයක් සිදු කරනු ලැබුවා. ඒ ප්‍රකාශයේ තොරතුරු දැන් අපි ඔබට ඉදිරිපත් කරන්නේ. දිනමින ප්‍රවෘත්තිය වාර්තා කරනවා ඉදිරිපෑ 24 ඇතුළත ආරක්ෂක ප්‍රධානීන් වෙනස් කරනවා. හදිසි නීතිය ත්‍රස්ත මර්ධනයට පමණයි ජාතිය අමතා ජනපති කියයි යනුවෙන් එහි දැක්වෙනවා. හෙට දවසේ මේ රටේ නිදහස් සහ සාමකාමී පරිසරයක් ගොඩනැගීම සඳහා පොලිසිය ත්‍රිවිධ හමුදාව ආරක්ෂක අංශ සම්පූර්ණ ප්‍රතිසංවිධානයකට ලක් කිරීමට ඉදිරි සතිය තුළ තමා බලාපොරොත්තු වන අතර ඒ වෙනුවෙන් විශේෂයෙන් ඉදිරි පැය 24 තුළ ආරක්ෂක අංශවල ප්‍රධානීන්ගේ වෙනසක් සිදු කිරීමටත් බලාපොරොත්තු වන බව ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා අවධාරණය කරයි යනුවෙන් දිනමින සිය ප්‍රධාන ප්‍රවෘත්තිය වාර්තා කරනවා. ඒ වගේම මව්බිම් පුවත්පතත් අද මේ පිළිබඳව අවධානය යොමු කරලා තිබෙනවා. ඉදිරි පැය 24 තුළ ආරක්ෂක ලොක්කන් වෙනස් කරනවා. හෙට උපදින දරුවන් වෙනුවෙන් ම්ලේච්ඡ ත්‍රස්තවාදයෙන් මුලින්ම පුටා දමනවා යනුවෙන් ජනාධිපතිවරයා කළ ප්‍රකාශය අද මව්බිම පුවත්පතත් වාර්තා කරනවා. ඒ වගේම ලංකාදීප පත්තරෙත් මේ පිළිබඳව තොරතුරු සඳහන්. ඉදිරි පැය 24 දී ආරක්ෂක ලොකු පුටුවල වෙනසක් අනතුරේ තොරතුරු මටත් දැන්නුවේ නැහැ. ජනපති ජාති අමතමින් කියයි යනුවෙන් ලංකාදීප අද ඉහළින්ම මේ ප්‍රවෘත්තිය වාර්තා කරනවා.
In the daily newspaper as well, we have one top security apparatus to be restructured, says the president, where President Maithripala Sirisena was addressing the nation yesterday. Police, triforces and other branches of the security apparatus would be restructured within the next 24 hours. And also, the president said he would take stern action against the officials who failed to heed and act on warnings from the intelligence agencies. කියලා තමයි තවදුරටත් වාර්තා වෙන්නේ. Daily Mirror පුවත්පතේ security divisions should be reorganized කියන මේ ප්‍රවෘත්තිය වාර්තා කරන ජනාධිපතිතුමන්ගේ ප්‍රකාශය අනුව. ඒ වගේම දිවයින පුවත්පතෙත් මේ ගැන වාර්තාවක් තියෙනවා. ඔව් දිවයින පුවත්පතත් ඒ පිළිබඳව සඳහන් කරන්නේ පැය 24ක් ඇතුළත ආරක්ෂක අංශ ප්‍රධානීන්ගේ වෙනසක් හදිසි නීතිය ගැසට් නොකළා නම් තිබෙන බලතල මදි ජනපති ජාතිය අමතමින් කළ ප්‍රකාශයේ තොරතුරු පුටා දක්වනවා දිවයින පත්‍රෙත්. The island also reports where President promises major shake-up of security establishment and also it was a serious matter and if he had been informed he would have taken action කියලා ජනාධිපතිතුමා තවදුරටත් කරපු ප්‍රකාශය දක්වද්දී අද පුවත්පතේ වාර්තාවක් තියෙනවා. අපි යමු දිවයින පත්‍රයේ දිවයින පත්‍රයේ සහ නිකුත් පුවත්පත්වල වාර්තා කරනවා දැන් මේ හා සම්බන්ධ තවත් කරුණු කිහිපයක්. දිවයින පුවත්පත වාර්තා කරනවා අග්‍රාමාත්‍යවරයාගේ ප්‍රකාශය ඊයේ පාර්ලිමේන්තුවේදී අදහස් දැක්වමින් අග්‍රාමාත්‍යවරයාත් කතා කළා. ජාත්‍යන්තරයේ සහාය ලබාගෙන ත්‍රස්තවාදයේ මුලින්ම දමනවා අගමැති මැති සභාවේදී කියයි යනුවෙන් එහි දැක්වෙනවා. ජාත්‍යන්තර සහාය උපරිමයෙන් ලබාගෙන ත්‍රස්තවාදයේ මුලින්ම දමන බව අගමැති රනිල් වික්‍රමසිංහ මහතා විශේෂ ප්‍රකාශයක් කරමින් ඊයේ පාර්ලිමේන්තුවේදී ප්‍රකාශ කළේ යනුවෙන් දිවයින පුවත්පත මේ පිළිබඳව තොරතුරු වාර්තා කරනවා. ඒ වගේම ලංකාදීප පුවතත් අද මෙන්න මේ පිළිබඳව සඳහන් කරන්නේ මෙහෙම ලෝක සහාය ආරන් ත්‍රස්තවාදය තුරන් කරනවා අගමැති රනිල් මැති සභාවේදී කියයි යනුවෙන් එහි දැක්වෙනවා අග්‍රාමාත්‍යවරයාගේ තොරතුරු හා සම්බන්ධව. ඒ වගේම අද පුවත්පතේ තොරතුරු පිළිබඳවත් අද වාර්තා කරනවා නැත්නම් අද පත්‍රයේත් මේ අග්‍රාමාත්‍යවරයාගේ ප්‍රකාශය පිළිබඳව තොරතුරු සඳහන් කරනවා. පුපුරණ ද්‍රව්‍ය සහිතව තවත් පිරිසක් නිදැල්ලේ අගමැති රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රකාශය අද පත්‍රයේ දකින්න ලැබෙනවා. Daily Mirror පුවත්පතේ වාර්තාව government will eradicate terrorism. This is where Honorable Ranil Wickremesinghe did made this statement where he assured that the government would eradicate terrorism with the assistance offered by the international community. ජාත්‍යන්තරයේ සහායත් සමග මේ ත්‍රස්තවාදය පිටු දකින්න මර්ධනය කරන්නට රජය කටයුතු කරනවා කියන ප්‍රවෘත්තිය එලෙස Daily Mirror පුවත්පත වාර්තා කරද්දී Ceylon Today පුවත්පතේ සඳහන් වෙන්නේ plan to carry out chain of attacks, says Ranil. And Prime Minister Ranil Wickremesinghe yesterday told Parliament that according to preliminary investigations, there had been a plan to carry out a chain of attacks after the attacks on Sunday. දිනමින පුවත්පතේත් මේ ගැන වාර්තාවක්. ඔව් අග්‍රාමාත්‍යවරයාගේ ප්‍රකාශයේ කරුණු කිහිපයක් උපුටා දක්වනවා. කුරුරු යුද්ධයක් ඇති වෙන්න ඉඩ තබන්නේ නැහැ. ගෝලීය ත්‍රස්තවාදයේ කොටස් මෙරටින් තුරන් කරනවා. අභියෝග රැසකට මුහුණ දුන් අප මේ අභියෝගයත් ජය ගන්නවා අගමැති පාර්ලිමේන්තුවේදී කියයි. 30 වසරක කුරුරු ත්‍රස්තවාදයේ වැනි යුද්ධයකට කිසිසේත් ඉඩ නොතබා උද්ගත ගෝලීය ත්‍රස්තවාදයේ මෙරටින් තුරන් කරන බව අගමැති රනිල් වික්‍රමසිංහ මහතා ඊයේ පාර්ලිමේන්තුවේදී පැවසිය යනුවෙන් දිනමින පුවත්පත මේ පිළිබඳව වාර්තා කරනවා. In the Daily News, we have PM in NDTV interview on terror attacks says that Sri Lanka tourism will bounce back like Egypt and Bali. This is where Prime Minister did stated Sri Lanka was confident on its critical tourism sector recovering from the setback. කියලා හරියට ඊජිප්තුව සහ බාලි දේශ නැගී සිටිය වගේ සංචාරක ක්ෂේත්‍රයේ මේ වැටුණු තැනින් නැගිටින්නට ශ්‍රී ලංකාවට පුළුවන් කියන දේ මතක් කරපු ප්‍රවෘත්ති වාර්තා කරනවා අද Daily News පුවත්පත. දැන් ඊයේ පාර්ලිමේන්තුවේදී විවිධ පිරිස් අදහස් දැක්වුවා. ඒත් එක්කම ඊයේ මාධ්‍ය සාකච්ඡා ගණනාවක් තිබුණා. මේ හැමතැනකම එක්තරා විදිහකින් මේ දේශපාලනික වශයෙන් මේ කාරණේ අර්ථ දැක්වීම හරි විවිධාකාර විදිහට අපිට දැනෙන්නේ. කවුද මේකේ වගකීම් බාරගන්නේ නැත්නම් කවුද මේ සඳහා වග කියන්න ඕනේ ආදි වශයෙන් විවිධ ප්‍රශ්නාර්ථයන් ඇති කරන තත්ත්වයක් දේශපාලන වේදිකාව තුලත් නිර්මාණය වෙලා තිබෙනවා. කෙසේ වුවත් අද දිනමින පුවත්පත වාර්තා කරන තරුණ කිහිපයක් පිළිබඳව දැන් අපි අවධානය යොමු කරමු. ඊයේ පාර්ලිමේන්තුවේදී අපිට දකින්න ලැබුණ අදහස් කිහිපයක් සංහිඳියාවට තර්ජනයක් වන අන්තවාදී සංවිධාන තහනම් කරනවා. ආරක්ෂක රාජ්‍ය අමාත්‍යවරයා පාර්ලිමේන්තුවේදී කළ ප්‍රකාශය අද පුටා දක්වනවා දිනමින පත්තරේ. මෙරට සාමය සංහිඳියාවට තර්ජනයක් වන අන්තවාදී සංවිධාන තහනම් කිරීමට කඩිනම් පියවර ගන්නා බව ආරක්ෂක රාජ්‍ය ඇමති රුවන් විජේවර්ධන මහතා පාර්ලිමේන්තුවේදී ඊයේ පැවසිය යනුවෙන් දිනමින පුවත්පත මේ පිළිබඳව තොරතුරු වාර්තා කරනවා. ඒ වගේම විපක්ෂ නායකවරයාගේ ප්‍රකාශයක් අද දිනමින පුවත්පතේ දකින්න ලැබෙනවා. පාර්ලිමේන්තුවේදී දැක්වූ අදහස් ජාතික ආරක්ෂාව සුරැකීම සමගයේ වගකීමක් විපක්ෂ නායක පාර්ලිමේන්තුවේදී කියයි. ත්‍රස්තවාදයට ආගමක් ජාතියක් නොමැති බවත් ත්‍රස්තවාදයේ පරාජය කිරීම සඳහා විපක්ෂීය ලෙස පූර්ණ සහාය ලබා දෙන බවත් විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතා පාර්ලිමේන්තුවේදී ඊයේ ප්‍රකාශ කළේ යනුවෙන් දිනමින පුවත්පත මේ පිළිබඳව තොරතුරු වාර්තා කරනවා. පාර්ලිමේන්තුවේ දැක්වූ අදහස්. ඒ වගේම මව්බිම පුවත්පතත් අද මේ පිළිබඳව අවධානය යොමු කරලා තියෙනවා.
අද තියෙන්නේ වෙනස් ත්‍රස්තවාදයක් අග්‍රාමාත්‍යවරයාගේ ප්‍රකාශය උපුටා දක්වනවා ඊයේ පාර්ලිමේන්තුවේදී දැක්වූ අදහස් මව්බිම පුවත්පත ඒ වගේම මව්බිම පත්‍රයේම දකින්න ලැබෙනවා 30 අවුරුදු යුද්ධයේදීවත් මෙතරම් දරුණු ව්‍යසනයක් වුණේ නැහැ විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතා ඒ පාර්ලිමේන්තුවේ දේශීය අදහස් පළ කළේ ඒ වගේම මම මේ අනතුර හෙළි කළාම මුජිබල්ලා මට සාප කළා යනුවෙන් ඊයේ පාර්ලිමේන්තුවේදී අදහස් දක්වමින් පාර්ලිමේන්තු මන්ත්‍රී විජේදාස රාජපක්ෂ මහතා තොරතුරු සඳහන් කළා. එතුමා ඊයේ මාධ්‍ය සාකච්ඡාවක් පවත්වවා ඒ මාධ්‍ය සාකච්ඡාවේදීත් බොහෝ කරුණු අවධාරණය කළා. ඩේලි මිරර් පුවත්පතේත් මේ සම්බන්ධව විශේෂයෙන් මේ පාර්ලිමේන්තුවේදී වුණු කතාබහ සම්බන්ධ වාර්තා ගොඩක් තියෙනවා. ඒ වගේම මේ අතරින් I can't remove IGP. He is a CC appointee, says the president, where President Maithripala Sirisena was reported to have told the government that he could not remove IGP Pujit Jayasundara because he was an appointee as a decision on a decision of the Constitutional Council. මේ විදිහට පොලිස්පතිතුමා විවත් කරන තමන්ට බලතල නැහැ කියලා තමන්ට අයිතියක් නැහැ කියලා ජනාධිපතිතුමන් කරපු ප්‍රකාශය අද ඩේලි මිරර් පුවත්පත පුටද්දී ඒ වගේම ඩේලි මිරර් පුවත්පතේම තියෙනවා terror attack not fair to blame IGP. This is where UNPMP Sarath Fonseca said that the government were in office since 2010 should be held responsible for the series of terror attacks කියලා and it is not fair to blame the IGP for these attacks කියලා එතුමා කරපු ප්‍රකාශය මතක් කරද්දී විශේෂම එක්සත් ජාතික පක්ෂ මන්ත්‍රී ආශු මාර්සිංහ මහතා මේ to ban the burqa he presented a private member's motion to the parliament yesterday regarding calling on banning the particular costume, the wearing of the Muslims, the burqa in Sri Lanka. ඒ වගේම සිලෝන් ටුඩේ පුවත්පතේ තවත් වාර්තාවක් තියෙනවා විජේදාස රාජපක්ෂ මහත්මයා කරපු ප්‍රකාශය සම්බන්ධව මේ පුවත හැම ඉංග්‍රීසි පුවත්පතකම වාගේ උපුටද්දී සිලෝන් ටුඩේ පුවත්පතේ වාර්තාව මේ විදිහට ඔබට කියන්නම් recruitment by IS of 32 Lankans. Vijayadasa says his 2016 revelation ignored. 2016 වසරේදී විජේදාස රාජපක්ෂ මහතා කරපු ඒ ප්‍රකාශය විදිහට උපුටද්දී අපි වෙලාව බලලා ඉමු. Real crescent sausages. විජේදාස රාජපක්ෂ මහතා මීට කලින් මේ පිළිබඳව තොරතුරු ඉදිරිපත් කිරීමේදී ඒ නොසලකා හරියයි කියන ඒ ප්‍රකාශය තමයි සිලෝන් ටුඩේ පුවත්පතේ විදිහට තමන්ගේ වාර්තාවේ ගෙනෙන්නේ. අපි යමු අද පුවත්පතේත් කරුණු කිහිපයක් වාර්තා කරනවා. අද ඉස්ලාම් අන්තවාදී සංවිධාන වහාම තහනම් කිරීමට පියවර ගත යුතුයි. ආරක්ෂක රාජ්‍ය අමාත්‍යවරයාගේ ප්‍රකාශය උපුටා දක්වන්නේ එහෙම. ඔවුන්ට අයත් නිශ්චල සහ චංචල දේපල රාජසන්තක කළ යුතුයි කියලාත් අමාත්‍යවරයා ඊයේ පාර්ලිමේන්තුවේදී ප්‍රකාශ කළා. ඒ පිළිබඳව තොරතුරු අද වාර්තා කරනවා. ඩේලි මිරර් පත්‍රය මොකද? ඩේලි මිරර් පත්‍රයේ තියෙනවා චමින්ද දැන් දෙමටගොඩ ප්‍රදේශයේ අත්අඩංගුවට ගත්ත පුද්ගලයා ජනතා විමුක්ති පෙරමුණෙන් කලින් මැතිවරණයකට මේ ඉදිරිපත් වුණා කියලා සඳහන් වෙලා තිබුණා. ජනතා විමුක්ති පෙරමුණෙන් මේ පිළිබඳව කරපු ප්‍රකාශය. JVP denies he was a member or an activist, where the Janata Vimukti Peramuna yesterday admitted that a person who was arrested at Demadagoda in connection with this explosion represented the JVP nationalist in the 2015 general election and however claimed that he was neither a member of the JVP nor an activist. ජනතා විමුක්ති පෙරමුණේ සමාජිකයෙක් නොවේ යහු කියලා තමයි මේ ජනතා විමුක්ති පෙරමුණ පැත්තෙන් ප්‍රකාශ කරලා තියෙනවා කියලා අද ඩේලි මිරර් පුවත්පත වාර්තා කරන්නේ. සියලු පත්තරවල තියෙනවා මේ හැමදෙනාගේම ප්‍රකාශ. ලංකාදීප පත්‍රයේත් ජනාධිපතිවරයාගේ ප්‍රකාශය, අග්‍රාමාත්‍යවරයාගේ පාර්ලිමේන්තුවේදී අදහස් දැක්වීම, විපක්ෂ නායකවරයාගේ අදහස් දැක්වීම, මේ වගේම ආරක්ෂක රාජ්‍ය අමාත්‍යවරයාගේ අදහස් දැක්වීම ආදී වශයෙන් මේ සිදුවීම හා සම්බන්ධව දැක්වූ බොහෝ අදහස් තදත් ලංකාදීප පත්‍රයේත් අන්තර්ගත වෙලා තිබෙනවා. ඊයේ දිනේදී කටුවපිටිය ප්‍රදේශයේ අවසන් කටයුතු සිදු වුණ පාස්කුරිදා මේ ප්‍රහාරයෙන් මිය ගිය බොහෝ දෙනෙකුගේ පිළිබඳව අද ඡායාරූප සටහන් සහ වාර්තා පළ වෙනවා පුවත්පත්වල මුල් පිටුවල. දිනවින පත්‍රයේ මේ ගැන ලියන්නේ ගමක් මලගමක් වෙයි. ඇත්තටම හරි අවාසනාවන්ත තත්ත්වයක්. කටුවපිටිය ප්‍රහාරයෙන් මිය ගිය අය සමිඳුන් තුරුලට යනුවෙන් උද්දෘත කරලා අතිඋතුම් මල්කම් කාදිනල් රංජිත් හිමිපාණන්ගේ ප්‍රධානත්වයෙන් යුතුව අවසන් ආගමික වතාවත් සිදු කිරීමෙන් පස්සේ කටුවපිටිය දේවස්ථානයේදී මිය ගිය විශාල පිරිසකගේ ආදාහන කටයුතු ඊයේ එකම ස්ථානයකදී සිදු කළා. ඡායාරූපයක් සහිතව මේ පිළිබඳව තොරතුරු දිනමින මුල් පිටුවේ දකින්න ලැබෙනවා. රසපත්‍රයේත් මේ පිළිබඳව අද ඡායාරූපයක් දකින්න ලැබෙනවා. මේ සිදුවීම හැමෝටම දැනුණු දෙයක්. යාපනයේ විශ්වවිද්‍යාලයේ මේ හා සම්බන්ධව
සැමරීමක් කරපු අවස්ථාව දකින්නේ පාස්කු ඉරිදා ප්‍රහාරයෙන් මියගිය ඇය සමරා යාපනයේ සරසවියේදී දැල්වූ පහන්වල ඡායාරූපයක් දකින්න ලැබෙනවා. උදුරාගත් ජීවිත වෙනුවෙන් ඔවුන් පහන් දැල්වූ බවයි රස පුවත්පත අද වාර්තා කරන්නේ. අද පත්තරයේ මේ පිළිබඳව තවත් තොරතුරක් තියෙනවා. ඡායාරූපයක් සහිතව සාමදානයේ සැතපේවා පාස්කු ඉරිදා ප්‍රහාරයෙන් මියගිය 22 දෙනෙකුගේ සිරුරු කටුවපිටිය ප්‍රදේශයේ ආදාහනය කළ අයුරු ඡායාරූපයක් සහිතව අද පත්තරේ වාර්තා කරනවා. Ceylon Today පොත්පතේ මුල් පිටුවේ මේ පිළිබඳ ඡායාරූප සටහනක් පළ වෙනවා. Find eternal rest dear departed කියන ශීර්ෂයට mass burials were held yesterday for the victims of the bomb blast on Easter Sunday at the St Sebastian's Church in Katuapitiya, and which was conducted by Archbishop of Colombo Malcolm Cardinal Ranjit. And also the island reports another photograph on the front page. Funerals of the victims of the Easter Sunday carnage were held in and around Katuapitiya area yesterday. එවැගේම Ceylon Today Daily News පොත්පතේ ඡායාරූප සටහනක් පළ වෙනවා. මේ විශාල දෙනෙකුගේ සහභාගීත්වයෙන් පැවැත්වුණේ ආරක්ෂාව මැද්දේ පියතුමන්ලා එවැගේම පැවිදි සොයුරියන්. The burial of victims of the Easter Sunday took place in Katuapitiya Church yesterday. මේ විදිහට ඡායාරූප සටහන් වාර්තා පළ වෙද්දී අපි යන්නේ ඊළඟට දිනමින පුවත්පතට. ඔව් දැන් ආරක්ෂාව පිළිබඳව අපි හැමෝටම වගකීමක් තියෙන නටාලියා මේ වෙලාවේ නේද? දැන් මේ වෙලාවේදී ආරක්ෂක අංශ වලට ලැබෙන තොරතුරු වල විදිහට තවත් ත්‍රස්තවාදීන් පිරිසක් පිළිබඳව තොරතුරු වාර්තා වෙනවා. ජාත්‍යන්තර වශයෙන් විශේෂයෙන්ම ඉන්දියාවෙන් අපිට ලැබිච්ච තොරතුරු වල වෙනක් සඳහන් වෙනවා. ඒ වගේම ඇතැම් පුපුරන ද්‍රව්‍ය සහිත වාහන පිළිබඳව තොරතුරු වාර්තා වෙනවා. සැකකටයුතු දේවල් පිළිබඳව කියනවා. ඔය අතර ඊ අපිට මට මතකයි මේ බම්බල පිටියේ පැත්තේ පොලිසියට ලැබෙන තොරතුරක් අනුව ගිහලා යමක් පරීක්ෂා කරනකොට මේ කොන්ක්‍රීට් ගලක් ඊටම හොඳින් ආවරණය කරලා ආරක්ෂක අංශ නොමග යවන්න කරපු උත්සාහයක් කියලා ඒ පොලිසිය සඳහන් කරන්නේ. මේ වගේ ඊටම නිර්ලජ්ජිත වැඩ කරන පිරිසකුත් මේ අතර ඉන්නවා. ඒ නිසා ඔබ මේ පිළිබඳව සැලකිලිමත් වෙන්න. සමාජයේ වගකීම් සහගත පුද්ගලයෙක් වීමේ උවමනාව අපි හැමෝටම තියෙනවා මේ වෙලාවේදී. කෙසේවත් පුවත්පත් වාර්තා කරනවා මෙන්න මෙහෙම කාරණයක්. තනින් තන බෝම්බ ඇති බවට කියන කතා බොරු. පොලිස් මූලස්ථානයේ ප්‍රකාශයක් අද පුටා දක්වනවා දිනමින පුවත්පත. දිවයිනේ විවිධ ස්ථානවල බෝම්බ තිබූ බවත් ඒවා නිෂ්ක්‍රිය කළ බවටත් අන්තර්ජාලය සහ වෙනත් විවිධ වෙබ් අඩවි ඔස්සේ ඊයේ කරනු ලැබූ ප්‍රචාර සම්පූර්ණයෙන් අසත්‍ය බව පොලිස් මූලස්ථානයේ දැනුම් දෙයි යනුවෙන් වාර්තා කරනවා. බොහෝ තැන්වල ජනතාව අවදියෙන් සිටින බව නම් පැහැදිලි. නමුත් ඒහා සම්බන්ධව අනතුරක් හිතන තරමටම නැහැයි කියන එකයි මේ විවිධ තැන්වල තියෙන විවිධ පාර්සල් හා සම්බන්ධව අදහස් දක්වමින් පොලිස් මූලස්ථානය කියන්නේ. ත්‍රස්ත ප්‍රහාරයේ පිටුපස තව්හීඩ් ජමාත් සිටින අත්අඩංගුවටගත් සැකකරුවෝ හෙළි කරති යනුවෙන් දිනමින පුවත්පත තවත් ප්‍රවෘත්තියක් වාර්තා කරනවා. අතුල් පිටුවේ මේ පිළිබඳව තොරතුරු සඳහන්. එහි කියනවා මෙන්න මෙහෙම කොළඹ මීගමුව මඩකලපුව කතෝලික දේවස්ථානවලට සහ හෝටල් කිහිපයක් ඇතුළු ස්ථාන 9කට මරාගෙන මැරෙන බෝම්බ ප්‍රහාර එල්ල කර ඇතේ ජාත්‍යන්තර ත්‍රස්තවාදී සංවිධානයක සහාය ඇතිව තහුජිද් ජමාත් නැමැති සංවිධානයේ බව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ අත්අඩංගුවට පත්ව සිටින සැකකරුවන්ගේ ප්‍රශ්න කිරීමවලදී හෙළිදරව් වුණු බවයි දිනමින පත්තරය අද වාර්තා කරන්නේ. ලංකාදීප පොත්පතේ තියෙනවා. ඔව් ලංකාදීප පත්තරයේ මේ පිළිබඳව තොරතුරු සඳහන් කරලා තියෙනවා. අද සියලු පුවත්පත්වල තියෙනවා මේ අත්අඩංගුවට ගැනීම හා සම්බන්ධ විවිධ කරුණු කාරණා. ලංකාදීප පත්තරයේ මේ පිළිබඳව සඳහන් වෙනවා මෙන්න මෙහෙම. බෝම්බ ප්‍රහාර පරීක්ෂණවලට සහාය වෙන්නේ ජාත්‍යන්තර පොලිස් කණ්ඩායමක් සූදානම් බවට අද තොරතුරු වාර්තා කරනවා ලංකාදීප පත්තරේ. ජාත්‍යන්තර පොලිසිය සහයත් ලබා දෙන්න සූදානම් බවත් විවිධ රටවල් වල සහාය ලබා දෙන්න සූදානම් බවත් ඊයේ දවසේ අපිට නිරන්තරයෙන් වාර්තා වුණා. ලංකාදීප පදයේ පිළිබඳවත් අවධානය යොමු කරනවා. The Island Potpate, second team of NTJ terrorists ready for bombing, says the Indian officials. They have informed this in especially the Hindustan Times. They have quoted the officials as having said India is helping Sri Lanka probe the attacks with technical and intelligence support, and Indian security agencies are watching a Tamil Nadu based cleric කියලා තමයි තවදුරටත් මේ වාර්තාවේ දක්වන්නේ. Daily Mirror පුවත්පතේ වාර්තා වෙනවා India warns Sri Lanka of more attacks, terror attacks, Syrian among those detained. Officials said Indian security agencies had alerted Sri Lanka that another National Tawheed Jamaat, the NTJ team led by Jalal Quital Lais Rilwan Marzak, was likely to carry out more attacks. කියලා ඉන්දියාවේ බුද්ධ්‍යංශ තොරතුරු වලට අනුව ලංකාවට අනතුරු ඇඟවීමක් කරපු ප්‍රවෘත්තිය අද Daily Mirror පුවත්පත උපුටද්දී ලංකාදීප පුවත්පතෙත් තියෙනවා තවත් වාර්තාවක්. ඔව් ලංකාදීප පත්‍රයේ තියෙන ප්‍රවෘත්ති කිහිපයක් දැන් අද තමයි පාසල් පටන් ගන්නවයි කියලා කිව්වේ මේ සිද්ධියත් එක්ක දවස් දෙකක නිවාඩුවකින් පස්සේ. කෙසේ වුවත් ඊයේ අධ්‍යාපන අමාත්‍යාංශය නිවේදනය කළා පාසල් ආරම්භ කරන දවස තවත් දින කිහිපයක් දීර්ඝ කරන්න. ඒ අනුව දෙවැනි වාරයේ පාසල් ආරම්භ කිරීම ලබන 29 වෙනිදා දක්වා කල් දමා තිබෙන බවයි අධ්‍යාපන අමාත්‍යාංශයේ නිවේදනයක් අද උපුටා දක්වන්නේ ලංකාදීප පත්‍රයේ.
The Island පුවත්පතේ තියෙන තවත් වාර්තාවකටයි මේ අවධානය යොමු කරන්න සූදානම් වෙන්නේ. Warning of bomb lorry, police on red alert. ඊයේ දිනේදී සවස් වරුවන විට මේ ගැන කතා බහට ලක් වුණා. කොළඹ නගරයට ඇතුල් වෙලා තියෙනවා කියලා බෝම්බ පටවා ගත්ත ලොරියක්. Colombo police stations had been placed on red alert following an intelligence warning that a lorry and a van carrying explosives are in the city. That is where police spokesman SSP Ruwan Gunasekara told media yesterday කියලා වාර්තා කරද්දී Ceylon Today පුවත්පතේ තියෙනවා police on high alert. This is where yes, let me find the update. Police stations in Colombo were advised to stay on high alert yesterday with regard to a suspicious lorry and a small van suspected to be entering the city with explosives. මේ විදිහට කොළඹ නගරයට ඇතුළු වුණු රථ දෙකක් පිළිබඳව තොරතුරු වාර්තා කරද්දී Daily Mirror පුවත්පතේ තියෙනවා වාර්තාවක්. Police asked to remain vigilant. That is where police have asked to remain on high alert, and all police stations and police personnel in Colombo have been advised to remain on high alert. And these vehicles may තියෙන ඒ පුවරු දෙක මේ 15.3.1.6 කියන අංකය වගේම CBF 16.68 කියන අංකතරණ වාහන පිළිබඳව අවධානයෙන් ඉන්න කියලා තමයි වාර්තා කරන්නේ අද Daily Mirror පුවත්පතේ. ඒ වගේම මේ ලංකාදීප පත්‍රයේ කියනවා වාහන 6ක් තියෙනවා කියලා. සැක වාහන 6ක් පොලිසිය හැගහගෙන කියලා ඒ වාර්තා කරන්නේ. පුපුරණ ද්‍රව්‍ය සහිත ලොරියක් සහ කැබ් රථයක් කොළඹ ප්‍රදේශයේ සැරිසරන බවට බුද්ධාංශ වලට තොරතුරු ලැබී තිබෙන බවත් අර කිව්වා වගේ වාර්තා කරනවා. කොහොමද මේ සැක කටයුතු වාහන පිළිබඳව තොරතුරු සඳහන් අර කිව්ව අංක සහිත වාහන දෙක ටිකක් මතක තියාගත්තොත් හොඳයි. අංක 15 ඇලයිරක් 0.316 නිල් පැහැති මෝටර රථයක් සහ CBF කාණ්ඩයේ 16.68 දරන සුදු පැහැති මෝටර රථයක් පිළිබඳවයි තොරතුරු වාර්තා කරන්නේ. ඒ පිළිබඳව ටිකක් අවධානයෙන් ඉන්න. And also in the Daily Mirror, display contact details prominently. Police tell motorists. Tamange especially on the windscreen වාහනේ නවත්තලා කොහේ හරි යද්දිචමින්ද දුරකථන අංකය මේ වාහන හිමිකරුගේ නැත්නම් රියදුරගේ දුරකථන අංකය සඳහන් කරලා කොතනක හරි ඒ දේ පොලිසියට හොයාගන්නට පුළුවන් විදිහට සඳහන් කරලා යන්න කියලා ඊ විශේෂයෙන් පොලිසිය නිවේදනය කළා. ඒ වගේම තවත් හදිසි අවස්ථාවකදී ඔබට අමතන දුරකථන අංක කිහිපයක් පිළිබඳව අද පුවත්පත් ඔබට වාර්තා ගෙනෙනවා. Emergency numbers at Army Headquarters. For the bomb disposal unit of Army Headquarters 0112 434251 බිඳුවයි 112 43 42 51 බිඳුවයි 114 බිඳුවයි 55යි 1.05. ඒ වගේම තවත් දුරකථන අංක කිහිපයක්ම සඳහන් කරනවා අද Daily News පුවත්පතේ මුල් පිටුවේ මේ සම්බන්ධව ඔබ හදිසි අවස්ථාවකදී ඇමතිය යුතු අංක විදිහට. ලංකාදීප පත්‍රයේ තියෙන ප්‍රවෘත්ති කිහිපයක් පිළිබඳව අපි අවධානය යොමු කළා. පාසල් නිවාඩුව පිළිබඳව තොරතුරු සඳහන් කරලා තිබෙනවා. රජයේ පාසල් ඒ වගේම මේ විශ්වවිද්‍යාල ආදී දේවල් වල විභාග බොහෝසේ කල් දමා තිබෙනවා. විශ්වවිද්‍යාල නැවත දැනුම් දෙන තුරු වසා දමන්නත් තීරණය කරලා තිබෙනවා. මේ සියල්ල පිළිබඳව අද පුවත්පත්වල තොරතුරු අන්තර්ගතයි. අධ්‍යාපන අමාත්‍යාංශයේ සහ උසස් අධ්‍යාපන අමාත්‍යාංශයේ තොරතුරු වල එහි සඳහන් වෙනවා. ඒ වගේම මේ අද පත්‍රයේ තියෙන තවත් කාරණයක් පිළිබඳව අර බුර්කාව පිළිබඳව කතා කරලා මුලින්ම නේ. ඒ පිළිබඳව අද පත්‍රයේත් වාර්තා කරනවා. බුර්කාව තහනමට යෝජනාවක් ආශු මාරසිංහ මන්ත්‍රීවරයාගේ යෝජනාව පිළිබඳව අද පුවත්පත වාර්තා කරනවා. දැන් ඊයේ දවසේ අපිට ඇතැම් මාධ්‍ය ඔස්සේ සඳහන් වුණු පුවතක් තමයි නටාලියා මතක ඇති. මේ ඇතැම් උදවිය මේ බුර්කාව ඇඳගෙනත් විවිධ ක්‍රියාකාරකම් සඳහා පෙළඹුණු අවස්ථාව. ඒක ඇතැම් උදවිය මේ නිකම් හාස්‍යයට ලක් කරන්න පාවිච්චි කරපු තැනුත් අපේ ඉතිහාසයේ වාර්තා වෙලා තිබෙනවා. ඒ කෙසේ වුවත් මේ වෙලාවේදී අපි හැමෝටම වගකීම් සහගත කාර්යභාරයක් මේ සමාජය වෙනුවෙන් සිද්ධ කළ යුතුව පවතිනවා. රසපත්‍රයේ ඊට කලින් Daily Mirror නේ. Daily Mirror පුවත්පතේ තවත් ඉංග්‍රීසි පුවත්පත් කීපයක තියෙන වාර්තා කීපයක්. Government considering ban on burqa and niqab මේ විදිහට තොරතුරු Daily Mirror පුවත්පතේ පුඩාද Daily News පුවත්පතේ චමින්ද කියපු ප්‍රවෘත්ති. Schools will be reopening on Monday, not today. The Education Ministry has extended the April school vacation for government and private schools. For the second term, the schools will be reopened on Monday, the 29th of April. The Island පුවත්පතේ තියෙන තවත් වාර්තාවක්. A list of 160 terrorists found, but no arrests made. The state intelligence agencies had gathered information about 160 National Tawhid Jamaat members. මේ සංවිධානයට අයත් පුද්ගලයන් 160ක් පිළිබඳව තොරතුරු දැනට බුද්ධාංශ විසින් අනාවරණය කරගෙන තිබුණත් අත්අඩංගුවට ගැනීම කිසිවක් සිදු වෙලා නැහැ. Due to there had been no orders from higher authorities according to sources කියලා The Island පුවත්පත පුටාදී Ceylon Today පුවත්පතේ තවත් වාර්තාවක්. 2 bomb hit hotels close indefinitely. Shangri-La Hotel and the Kingsbury Colombo are closed until further notice following the attacks. However, the Cinnamon Grand, the other hotel affected by the blasts, and Cinnamon Lakeside are fully operational for the resident guests
and for the guests who have pre-booked. Shangri-La hotel සහ Kingsbury hotel පමණයි දැනට නිවේදනය කරලා තියෙන්නේ. නැවත දන්වනතුරු වසා දමා තිබෙනවා කියලා සිනමන් ලේක්සයිඩ් සහ සිනමන් ග්‍රෑන්ඩ් ප්‍රහාරය සිදුණු සිනමන් ග්‍රෑන්ඩ් සහ උන්ගේ සහෝදර අනිත් හෝටලයේ සිනමන් ලේක්සයිඩ් they are open කියලා The Sit Today පුවත්පත වාර්තා කරනවා. රසපත්‍රයේ තියෙන කරුණු කිහිපයක් පිළිබඳව අවධානය යොමු කරමු. ත්‍රිවිධ හමුදාවේ 6700ක් රට පුරා සීරුවෙන් ඉන්නා බවයි එහි වාර්තාවේ දැක්වෙන්නේ. පවතින අයහපත් තත්ත්වය හමුවේ රටේ සහ ජනතාවගේ ආරක්ෂාව වෙනුවෙන් ත්‍රිවිධ හමුදාවේ නිලධාරීන් 6700ක් යොදවා ඇති බව ඊයේ රැස කළ විමසීමකදී යුද හමුදා ප්‍රකාශකවරයා සඳහන් කළ බව රසපත්‍රයේ දකින්න ලැබෙනවා. ඒ වගේම ත්‍රස්තවාදයේ මඩින් අපි සහාය ලබා දෙනවා විදේශ තානාපතිවරු ජනපතිට කියයි යනුවෙන් දැක්වෙන පුවතක් රස පුවත්පතේ තිබෙනවා. ශ්‍රී ලංකාවේ මතුව ඇති ත්‍රස්තවාදයේ මැඩලීමට තම පූර්ණ සහාය සහ තාක්ෂණය ලබා දෙන බවට විදේශ තානාපතිවරුන් රසක් ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා වෙත ඊයේ පවසා ඇත යනුවෙන් ජනාධිපතිවරයා සහ විදේශ තානාපතිවරුන් සහ නියෝජිතයන් අතර පැවති සාකච්ඡාවේදී වුන් ප්‍රකාශ කළ බවයි රස පුවත්පත වාර්තා කරන්නේ. එක්සත් ජාතීන්ගේ ආරක්ෂක කවුන්සිලය ප්‍රහාරයේ හෙලා දැක තිබෙන පුවතත් අද රසපත්‍රයේ දකින්න ලැබෙනවා. ශ්‍රී ලංකාවේ දේවස්ථාන සහ හෝටල් පරිසර ඉලක්ක කර ගනිමින් එල්ලෝ මරාගෙන මැරෙන බෝම්බ ප්‍රහාර මාලාව දැඩිව හෙලා දකින්න බව එක්සත් ජාතීන්ගේ ආරක්ෂක කවුන්සිලය ඊයේ ඒකාබද්ධ නිවේදනයක් නිකුත් කරමින් සඳහන් කළ පුවතයි රස පුවත්පතේ මුල් පිටුවේ දකින්න ලැබෙන්නේ. Ceylon Today පුවත්පතේ envoys assure president of their country support high commissioners, then representatives of the UN and heads of various international institutes. They met President Maithripala Sirisena at the presidential secretariat yesterday and ensured that they will provide the support to assure that their country's support will be provided to the island. ලංකාදීප පුවත්පතේ තවත් පුවත්පත් කිහිපයක වාර්තා වෙනවා. ඊයේ නොච්චියාගම ප්‍රදේශයෙන් කරපු සොයා ගැනීම. ඔව් නොච්චියාගම ව්‍යාපාරිකයාගේ නිවසේ පුපුරන ද්‍රව්‍ය ගබඩාවක්, ජෙලක්නයිට් කරල් 314ක්, ඇමෝනියා බෑග් 23ක්, සේවා නූල් 94ක් අත්අඩංගුවට යනුවෙන් මේ පිළිබඳව තොරතුරු වාර්තා කරලා තිබෙනවා. විශාල ප්‍රමාණයක් අත්අඩංගුවට ගත් බව ඊයේ සියලු මාධ්‍යයන් ඔස්සේ වාර්තා කරනු ලැබුවා. නොච්චියාගම ව්‍යාපාරිකයාගේ නිවසේ පුපුරන ද්‍රව්‍ය ගබඩාවක් යනුවෙනුයි ලංකාදීප පුවත්පත මේ පිළිබඳව අද තොරතුරු සඳහන් කරන්නේ. Even the Daily News reports explosives detonators found in Nochiagama, 8 persons and a minivan and also a lorry in custody කියලත් යොදසන කරපු මේ අත්අඩංගුවට ගැනීම සහ වැටලීම ගැන වාර්තා කරනවා. Where the police seized 314 sticks of water gel, 23 sacks of ammonia, each weighing 24 kilograms and 46 detonator codes and some other equipment as well. මේ සමග අපි නිමා කරන්නේ නැහැ. නමුත් ඊයේ දවසේ සිද්ධ වුණු තවත් විශේෂ දෙයක් බවට පත් වුණා. දැන් අර ගායක කමල් පෙරේරා ඩුබායි වල රැඳිලා හිටියේ. ඔහු ඊයේ දවසේ ලංකාවට ආවත් එක්ක අත්අඩංගුවට ගැනීමක් සිදු කරනු ලැබුවා. මේ පිළිබඳව අද සියලු පුවත්පත්වල අන්තර්ගත වෙලා තිබෙනවා. නමුත් අර අනිකුත් අවධානයට දැන් ලක්වුණු ප්‍රධාන කාරණය නොවන නිසා ඒ පිළිබඳව අපි කතා කළේ නැත්තේ. නමුත් සිංහල පත්තරවල නම් තියෙනවා. ඉංග්‍රීසි පුවත්පත්වල නම් ඩුබායි වලින් පිටුහල් කළ අමල් ඇතුළු 6ක් කටුනායකදී CID දැලේ යනුවෙන් වාර්තා කරනවා. මේ පුවත කාලයක් අපි බොහෝ දෙනා කතා කරමින් සිටියා. ඔහුට මොකද්ද වෙන්නේ කියන එක පිළිබඳව. මේ ඇතුළු තොරතුරු බොහෝමයක් තියෙනවා. විශේෂයෙන්ම මේ ඇති වුණු සිද්ධිය පිළිබඳව ත්‍රස්තවාදී ප්‍රහාරය පිළිබඳව අද සියලු පුවත්පත් වැඩි අවධානයක් යොමු කරලා තියෙනවා. ඔබට අවධානයෙන් සිටින්න සුරක්ෂිතව සිටින්න ආරාධනය කරමින් අපි අදට ඔබෙන් සමුගන්නවා. හිටත් පත්තරවල විස්තර අරන් අපි එනවා ඔබ හමුවට. ඔබට සුබ දවසක්. ආයුබෝවන්.